කියලා. ඉතින් අද අපි ආවා අම්බලන්ගොඩට. ලස්සන තැනක් පෙන්නන්න. අම්බලන්ගොඩ කියන්නේ ඇන්ටික් බඩු මීට අවුරුදු 50කට 100කට 200කට වඩා එහෙම තිබ්බ බඩු සෙට් එකක් පෙන්නන්න. එන්න යන්න. පෙන්නන්නම් අසුපිරි බඩු සෙට් එක. ඒ පරණ පිඟන්, කෝච්චි. ඊට පස්සේ ඒ වගේ බඩු සෙට් එකක් තියෙනවා මෙතන. ඊට පස්සේ අම්බලන්ගොඩට ගොඩක් කට්ටිය යනවා. අම්බලන්ගොඩ කියන්නේ රූකඩ. ඉතින් ගොඩක් පරණ රූකඩ වගයක් තියෙනවා. කාට දැනගන්න ඕන නම් බලන්න ඕන නම් අම්බලන්ගොඩට එන්න. ඊට පස්සේ තියෙනවා ගොඩක් අම්බලන්ගොඩ රූකඩ වලට ප්‍රසිද්ධ පරණ බඩු සෙට් එකක් තියෙනවා. ඒ වෙනත වෙන මේ ටික තියෙනවා. ඊට පස්සේ මේක මේ මේ ගොඩක් වෙලාවට මේ ක්‍රිස්තියානි පිළිම සෙට් එකකුත් තියෙනවා. මේ අතන මේක කොච්චර කල් පරණද කියන්න අපිට එක්ස්ප්ලেইন කරන්න බෑ. හැබැයි ගොඩක් පරණ බඩු තියෙනවා. මේ හොඳයි ගායනි. ඉංග්‍රීසි 4 වෙනි 4නේ 4නේ. හරි. දැන් කරමු. Thank you. Thank you. Bye bye. සරණයි.